ආයිබන් කියලා පිළිගන්න ඕනේ සීලම දෙනා මෙන්න සිතින් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ Dipt Products PLC එක ගැන. ඒතර මේක සම්බන්ධයෙන්ුත් මගේ විවාගෙනෙක් අහලා තිබ්බා. ඒ වගේම මේකත් විශේෂයෙන්ම මාකට් එකේ ලයිම්ලයිට් එකට ඇවිල්ලා තියෙන කම්පැනි එකක්. විශේෂයෙන්ම මේකත් මිස ධම්මික පෙරරාගේ vision එකට අනිවාර්යයෙන්ම ඇටත් වෙන කම්පැනි එකක්. ඒතර ඒකත් එක්ක අපි බලමු මොන වගේ තත්ත්වයක්ද මේකේ වර්තමාන සිටුේෂන් එක කියලා. ඒ වගේම මොන වගේ ඉන්ඩස්ට්‍රි එකද මේක ඉන්නේ. इवागे में बैंक तीन ट्रेडिंग अपॉर्चुनिटीज इवागे में इन्वेस्टमेंट अपॉर्चुनिटीज मुनवादी के लिए बालम मेके फाइनेंशियल एनालिसिस का किक अरे मूल्य मगे ना मैं Dipt Products PLC के हम डीपीएल का गाते हैं मेक मूल्य के वाम हैंड प्रोटेक्शन हेमनता ग्लव्स इंडस्ट्रियल ग्लव्स इवागे में मेडिकल ग्लव्स हाउस होल्ड ग्लव्स मैं मेवागे हैंड प्रोटेक्शन ग्लव्स निष्पादने आयतने वगे एक तमा मेके विक पार्ट का अनेक पार्ट का तमा मेके प्लांटेशन सेक्टर का इतकोट मेन मे सेक्टर्स देखें एक आयतने तमा मे डीपीएल का कियानी इतकोट बेसिकली मे कंपनी इक रेवेन्यू जनरेशन सिद्धवे मेन मे सेक्टर्स देखें आसान वशं हैंड प्रोटेक्शन सेक्टर के मेकल सीट पना सटक वगे रेवेन्यू का जनरेटवा इवागे में प्लांटेशन सेक्टर का गेम सीट हतल देख वगे रेवेन्यू का जनरेशन का सिद्धवेना इतोट प्रॉफिट टेकट कंट्रीब्यूशन का दिहा बेलोत्ते हेम कंपनी के प्रॉफिट टेकट सीट असूद कंट्रीब्यूट करें हैंड प्रोटेक्शन सेक्टर का प्लांटेशन वोलिंग एंड सीट दहाटक वगे प्रमाण इतना मेन मेवागे ओवरऑल स्ट्रक्चर का मेकती दमी दखिने वो एम कंपनी के स्ट्रक्चर का बेसिकली हैंड प्रोटेक्शन सह प्लांटेशन नेटदमा मेके रेवेन्यू जनरेशन सिद्धवें इतना प्लांटेशन गेम विशेष डीपीएल प्लांटेशन नेटदमा कलनवेली सह तलवकल टीएस्टेट तीन तलवकल प्लांटेशन का प्लांटेशन का मिस्सा कथागरा मे इक आप बूस्ट इतना मे उम हेलीस् ग्रूप इकट संबंध तीन आयतन की पेदील संधान करवासा मे कंपनी वो मिस्टर दमिक बेड़ा विषयान सह यागे रिसर्च एंड डेवलपमेंट इनसाइट पेहदील वेट तीन वैकान विशेष मे डीपीएल के हैंड प्रोटेक्शन सेक्टर का गेम मेलो सहन प्रोडक्ट एंड डेवलपमेंट बुलेट इन्वेस्ट कल तीन इवागेम अलुतिम प्रोडक्ट्स अलुतिम वेरिएशन अलुतिम प्रोडक्ट वेरिएशन आगे वाल इव निष्पादने वाले इव अपनायने समर्थल तीन एकिंग सलगेतु रेवेन्यू जनरेशन का पेहदील करगन सहन सार्थक मटमे तीन कंपनी का किला डीपीएल का हंधुन पुलवा इतर मे डीपीएल का पेहदील मे प्लांटेशन सेक्टर का सह हैंड प्रोटेक्शन सेक्टर का आर इट बैलेंस कल तीन बाबा पेनवा अभी मेकन इस फाइनेंशियल्स वाले बल मुनवागे सपोर्ट कद मेकट इन गील इवागे मैं मिस्टर दम्मिक पेड़ा विषयान आटते मेके विशेष प्रोडक्ट मिक्स इवागे मैं प्रोडक्टिविटी लेवल्स इवागे मैं न्यू प्रोडक्ट्स सलगत प्रमाण मे हैंड प्रोटेक्शन सेक्टर के आटते अवील तीनों इतना मेन मेनसा ऑपरेशनल एफिशिएंसी सलगत प्रमाण के वेड करें तीनों इतना मेके अंतिम प्रतिपल प्रॉफिटेबिलिटी लेवल लुक बूस्ट का किनेक इवागे मेकलांगे कली फाइनेंशियल इयर गत मेगुल्लू अलुते फॉरेन कस्टमर्स फॉरेन कॉन्ट्रैक्ट्स सेलेक्ट प्रमाण तमंग पेत्र अरगन तीनवा इवागे मेकड़ा हेतु लपीतनवा अलुते निष्पादने प्रोडक्ट वेरिएशन आप डिमांड मेगुलांगे प्रोडक्शन लाइन्स वाला कैपेसिटी वेडी करना उदाहरण जरिए समहार मेगुलांगे नेचुरल रबर प्रोडक्शन लाइन्स मे वर्ल्ड डिमांड गलपेन विधियाट सिंथेटिक रबर प्रोडक्शन विधियाट कन्वर्ट करीन समहार कोटा तर मेकतेम लोकवेपल पावतन इलुमट गलपेन विधियाट तमंगे स्ट्राटजी विनाश करगन ये अणु अलाइन करगन यान शातम मे कंपनी के अभी विशेषाते दिन इवागे एक विशनरी लीडर के नग्गे इनसाइट का वेटन कंपनी का कीला पेहदल की अनपुलवा ये मे डीपीएल के प्रोडक्टिविटी एंड एफिशिएंसी सहन अड़कना तीन मैं कल क्यूवागे सिक्स सिग्मा स्ट्राटजी इवागे ओवरऑल प्रोडक्शन लेवल के प्रोडक्टिविटी मैनेजमेंट स्ट्राटजी अप्लाई कर तीन सा मेगुलांट सेलेक्ट प्रमाण कॉस्ट सेविंग करगा पुलवांगला तीन पसुगे आवृत्ति बेलवा ना इवागे दिन मे बैकग्राउंड कंट एक पार लूटेदमा मेन कोविड इंपैक्ट मे कंपनी का अने सीलम कंपनी सागे कोविड इंपैक्ट लाख कंपनी का नमूद मेक तीन विशेषत्मा ये कोविड इंपैक्ट मेघल्लो पेहदील वासी इकट पेरलगन तीन लक्षण अभी दिन देंगे देख कपी एक्सपो लंकाय कथागा मम की विशेषम मे कोविड बिजनेस बेटनाट यहगोलो लॉजिस्टिक्स अरह कुहमद तमंगे प्रॉफिटेबिलिटी लेवल्स इतना बेरवी दीयट वर्धने कल अवश्य ऑपर्चुनिटी दमा तमंगे ट्रेडिशनल प्रोडक्शन लाइन्स वाले इतकोट तमंगे प्रोडक्शन लाइन्स अलाइन करना वर्ल्ड मार्केट की डिमांड ये अणु गलपेन विद्यट रेवेन्यू जनरेशन करगनी तीन तरह यगेम Dipt Products
මේගොලු කල්තියම ලෑස්තිලා තිබ්බේ මේ ප්‍රොඩක්ෂන් ලයින්ස් වෙනස් කරගන්න. ඒ වගේම කැපැසිටි එන්හැන්ස්මන්ට් එකකට ගිහිල්ලා තිබ්බා. ඒකෝර මෙන්න මේකත් එක්ක කොවිඩ් ඉම්පැක්ට් එකට මේක ඉතාම සාර්ථකව මුහුණ දුන්නයි කියලා කියන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම මෙඩිකල් ඉක්විප්මන්ට්, මෙඩිකල් හෑන්ඩ් ප්‍රොටෙක්ෂන් ග්ලව්ස් මෙන්න මේ වගේ ඒවට සැලකිය යුතු ඩිමාන්ඩ් එකක් ලෝකලි සහ වර්ල්ඩ් මාකට් එකෙන් දෙකෙන්ම ආවා. ඒකෝර මෙන්න මේ නිසා මේ රබර් ග්ලව්ස් වලට තියෙන ඉල්ලුම වැඩි වුණා. ඒ නිසා ඒගොල්ලෝ ඇත්තම ලෑස්තිලා තිබ්බේ තමන්ගේ ප්‍රඩක්ෂන් කැපැසිටි එකත් වැඩි කරන්න. එතකොට මෙන්න මේ කාරණා නිසා මෙන්න මේ පැනනගෙන අවස්ථාව හරියට කැපිටලයිස් කරගෙන තියෙනවා. එතකොට මෙන්න මේ නිසා ලොකු රෙවනු ජෙනරේෂන් එකක් කරගන්න සමත් වෙලා තියෙනවා ඩිප්ට් ප්‍රඩක්ට් PLC එක. ඒකට විශේෂයෙන්ම මම මේ කම්පැනි එකේ බෑග්ග්‍රවුන්ඩ් එක පැහැදිලි කරේ ඔයගලන්ට. දැන් මේකේ අලුතෙන්ම නිකුත් වෙලා තියෙන සෙප්තැම්බර් වල Q2 ෆයිනෑන්ෂස් රිලීස් එකේ පර්ෆෝමන්ස් එක පැහැදිලි කරන්න බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාගන්න. එතකොට ඔයගලන්ට පේන ඇති මේ තියෙන ඩිප්ට් ප්‍රඩක්ට් PLC එකේ සෙප්තැම්බර් 30th වලට ඉන්ටරිම් ෆයිනෑන්ෂල් රිපෝට් එක. මේක මාර්ච් වල ඉඳන් සෙප්තැම්බර් වෙනකම් මාස 6ට අදාළ ෆයිනෑන්ෂල් රිපෝට් එක. එතකොට මේකේ ගෲප් P&L එක දිහා බැලුවොත් එහෙම ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන විශේෂයෙන්ම පල්ලෙහාට ගියාම පළවෙනි මාස 6ට රෙකෝඩ් කරගෙන තියෙන ප්‍රොෆිට් ජෙනරේෂන් එකේ ප්‍රමාණය ඔයගලන්ට පේනවා ඇති 100ට 545ක වගේ ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා. එහෙම නැත්නම් 5 ගුණයකින් විතර වැඩි වෙච්ච ප්‍රමාණයක් තියෙනවා ප්‍රොෆිට් එක කලින් අවුරුද්දේ මාස 6ට සාපේක්ෂව. මෙන්න මේක තමයි විශේෂම කාරණේ. ඔයගලන්ට පැහැදිලිවම පේනවා ඇති රෙවනු ජෙනරේෂන් එක. මෙන්න මේ රෙවනු ෆ්‍රොම් කොන්ට්‍රැක්ට්ස් විත් කස්ටමර්ස් කියලා. මොකද මම ඉන්ට්‍රොඩක්ෂන් එකේදී ඔයගලන්ට කිව්වා මේගොල්ලෝ අලුතෙන් කස්ටමර් කොන්ට්‍රැක්ට්ස් 30ක් පමණ අරගෙන තියෙනවා. විශේෂයෙන්ම මේවා ෆොරින් කොන්ට්‍රැක්ට්ස්. මේවා ඉන්නේ හේතුනේ මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් ස්ට්‍රැටජීස් සහ අලුතෙන් ප්‍රොඩක්ට්ස් වර්ල්ඩ් මාකට් එකට ගැලපෙන විදිහට ඉන්ට්‍රොඩියුස් කරලා දීපු නිසා. ඒතර ඒකත් එක්ක ඔයගලන්ට පේනවා ඇති 133ක ප්‍රොෆිට් ජෙනරේෂන් එකක් සිද්ධ වෙලා තියෙනවා. රුපියල් බිලියන 15 ඉඳන් රුපියල් බිලියන 20 දක්වා වැඩි වෙලා තියෙනවා කලින් මාස 6ට සාපේක්ෂව. ඒතර ඒකත් එක්ක ග්‍රොස් ප්‍රොෆිට් එක 119කින් වගේ වැඩි වෙලා තියෙනවා. ඒතර මෙතනින් එන ඉෆෙක්ට් එක තමයි ඔයගලන්ට පේනවා පල්ලෙහාට යන්නේ. පැහැදිලිවම 2.5 බිලියන් විතර වගේ ග්‍රොස් ප්‍රොෆිට් ලෙවල් එක වැඩිපුර ඇවිල්ලා තියෙනවා මේ අපි කතා කරන මාස 6ට. ඒතර ඒක ඉම්පැක්ට් එක මෙතන ප්‍රොෆිට් ලෙවල් එකේ පැහැදිලිවම රිෆ්ලෙක්ට් වෙන බව ඔයගලන්ට පේනවා. ඒතර මෙන්න මේකත් එක්ක earnings per share එක රුපීස් 5.55 වල ඉඳන් රුපීස් 32 වෙනකන් මේක පැහැදිලිවම වැඩි කරගෙන තියෙනවා. ආසන්න වශයෙන් 6 ගුණයකින් විතර වැඩි කරගෙන තියෙන බව අපිට පැහැදිලිවම පේනවා. ඒ වගේම බැලන්ස් ෂීට් එක දිහාට හැරුණොත් එහෙම ඔයගලන්ට පේනවා ඇති ටෝටල් ඇසට් බේස් එක බිලියන 25 ඉඳන් බිලියන 31 දක්වා වැඩි වෙලා තියෙනවා අවුරුද්දක වගේ කාලයක් ඇතුළත. ඒත් එක්කම බැලන්ස් ෂීට් එකෙන් අපිට ඩ්‍රයිව් කරගන්න ඕන ඉන්වෙස්ටර් රිලේටඩ් කී රේෂියෝස් ටික මෙතන පෙන්වලා තියෙනවා. මේතෙන් 2019 මේතෙන් 2020. ඒතර ඔයගලන්ට පේනවා ඇති මේකේ PE රේෂියෝ එක 2019 5.38 වල තමයි තිබ්බේ. නමුත් 2020 මාර්තු 31 අවසන් වෙන PE රේෂියෝ එක 4.56. නමුත් මේක දැන් සැලකිතු වර්ෂයෙන් වර්ධනය වෙනවා 2020-21 ෆයිනෑන්ෂියල් ඉයර් එක ගත්තොත් එහෙම. මොකද අපි දැන් දැක්ක ප්‍රොෆිටබිලිටි ලෙවල්ස් 5 ගුණයකින් වගේ වැඩි වෙලා තිනවා. ඒ වගේම earnings per share එකත් ඒ වගේම 5-6 ගුණයකින් වැඩි වෙලා තිනවා. ඒතර මේකත් එක්ක 2020-21 ෆයිනෑන්ෂියල් ඉයර් එක මීට වඩා පැහැදිලි බෙටර් පික්චර් එකක් අපිට ඒ කියලා කියන්න පුළුවන්. දැන් මේ ඉයර්ස් දෙක පෙන්වුවේ කලින් කොහොමද තත්ත්වය තිබ්බේ කියලා. එතකොට අපිට 2021 තමයි ඇත්තරම මෙන්න මේ පොටෙන්ෂල් එක අපි දැක්කේ. විශේෂයෙන්ම මේ කෝවිඩ් එකත් එක්ක ඒ ආපු ඔපචුනිටීස් වලින් පැහැදිලිවම ප්‍රයෝජනය ගැනීම නිසා තමා මෙන්න මේ PE රේෂියෝස් වැඩිලා තියෙන. ඒකට මෙතනින් මම වැඩිපුරම පෙන්වන්න හැදුවේ මේ ඩිවිඩන්ඩ් ඩීල් එකත්. ඔයගලන්ට පේන ඇති 7.02% ඩිවිඩන්ඩ් ඩීල් එකක් තිබිලා තියෙනවා 2020 ෆයිනෑන්ෂියල් ඉයර් එකට. ඒකට අපිට පැහැදිලිවම ඩිවිඩන්ඩ් ඩීල් එක 2020-21 ෆයිනෑන්ෂියල් ඉයර් එකට මේට වඩා සැලකිලි ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන් වෙයි කියන එක ගැන අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් ගන්න පුළුවන්. මොකද කලින් අවුරුද්දේ රුපියල් 32ක ඩිවිඩෙන්ඩ් එකක් පේ කරලා තිනවා. එතකොට ප්‍රයිස් එක රුපියල් 54 වගේ තිබ්බ ෂෙයා එකක් තමයි මේක. දැන් ඔයගලන්ට ටෙක්නිකල් ඇනලිසිස් එක ගිහිල්ලා බලනකොට ඔයගලන්ට පේන ඇති මේකේ ප්‍රයිස් එක රුපියල් 320 ගානකට වැඩි වෙලා තිනවා. සැලකිතු වර්ධනයක් විශේෂයෙන්ම මේ කොවිඩ් එකෙන් පස්සේ කොවිඩ් එකේ නෙගටිව් ඉෆෙක්ට්ස් කැපිටලයිස් කරගත්තු ආයතනයක් කියලා පැහැදිලිවම හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේකේ වර්තමාන අලුත්ම තත්ත්වය පෙන්වන්න මම investing.com එකේ DPL එක බැලුවම ඔයගලන්ට පේනවා ඇති PE රේෂියෝ එක 15.86කට ගිහිල්ලා තිනවා සැලකිතු ප්‍රමාණයක වැඩිවීමක් කියලා ඔයගලන්ට පැහැදිලිවම පේනවා ඇති. මොකද අපි ගිය අවුරුද්දට දැක්කේ 4.56. එතකොට මේ වර්ධනය ගැන ඔයගලන්ට පැහැදිලිවම පේනවා ඇති. මේකට හේතුව මාකට් ප්‍රයිස් එක වැඩිවීම සහ ඇත්තටම earnings per share එක දෙකම වැඩිලා තිනවා. ඒ දෙකේම කම්බයින් ඉෆෙක්ට් එක විදිහට තමයි මේක වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේම ප්‍රයිස් ටු බුක් වැලියු එක ගත්තොත් එහෙම 1.68 වලට ගිහිල්ලා තියෙනවා.
මේක ටෙක්නිකලි බැලුවොත් එහෙම ඕව වැලියුඩ් පොසිෂන් එක තමයි දැන් තියෙන්නේ. මොකද net asset value එකට සාපේක්ෂව මේක වැඩි price එකකින් තමයි මේ අවස්ථාවේදී සෙල් වෙන්නේ most recent quarter එකේ financials වලට අනුව. ඒතර මෙන්න මේ understanding එකත් එක්ක අපි ගිහින් බලමු technical side එකට මොනවාගේ දේවල්ද අපිට බලන්න පුළුවන් කියලා. ඒතර මේ දකින්නේ ඔයගොල්ලෝ DPL එකට ඇඳපු technical charts, PSR එක, Bollinger Bands, MACD line එක සහ RSI එක ඇඳලා තියෙනවා. ඔයගලට පේනවා ඇති මෙන්න මේකේ විකාශනය විශේෂයෙන් මේ 2020 ජූනි end එකෙන් විතර පස්සේ තමයි මේකේ variations open වෙන පටන් ගන්න. ඊට කලින් ඇත්තටම ගොඩක් කාලාට stagnated level එකේ තමයි මේකේ prices තිබ්බේ. වෙනස් වුණේ නැහැ ඇත්තටම. එකම range එකේ වගේ තමයි ගියේ. COVID වලින් පස්සේ ආපු impact එක ගැන ඔයගලට පේනවා ඇති gradually කොහොමද මේක grow වෙලා තියෙන්නේ කියලා. ඇත්තටම දැන් වර්තමාන තත්ත්වය ගත්තොත් එහෙම excessively boost වෙච්ච ගතියක් ඔයගලට පැහැදිලිවම පේනවා ඇති. මේකේ දකින අනිත් විශේෂම කාරණේ තමයි හොඳට බලන්න මේ Bollinger Bands වල upper Bollinger Band line එක දිගේම තමයි මේකේ candles යන්නේ. ඔයගලට පේනවා ඇති මෙතන එක point එකකවත් පල්ලෙහාට වැඩිච්ච බවක් පේන්නේ. දැන් හොඳ උදාහරණයක් ගත්තොත් එහෙම මෙන්න මේ හරිය ඉඳන් 2020 ජූනි end එකේ වගේ ඉඳන් මෙන්න මේ පොයින්ට් එකට වෙනකන් 2020 ඔක්තෝබර් පටන් ගන්න හරිය වගේ වෙනකන් මාස 3මාරක වගේ කාලයක් තිස්සේ එක දිගට අප Bollinger Band line එක දිගේම තමයි ගිහින් තින්නේ. ඒ වගේම එක පොයින්ට් එකක් විතරයි ඇත්තරම middle band එක පල්ලෙහාට ඇවිල්ලා තියෙන්නේ. නමුත් එතනින් එහාට ගත්තම දිගටම අප Bollinger Band line එක දිගේ තමයි ගිහින් තින්නේ. ඒතකොට මේක දැන් වර්තමාන තත්ත්වය ගත්තොත් එහෙම විශේෂයෙන්ම මේ ඔක්තෝබර් 12න් පස්සේ මේක ඉතාම ඉහළ variation එකකට ලක් වෙලා තියෙනවා. ඒතර මේක දැන් පැහැදිලිවම overbought condition එකේ තමයි තියෙන්නේ. ඒ නිසා මේක මේ වෙලාවේ trading purpose එකට ගන්නව නම් ඔයගොල්ලෝ අනිවාර්යම දෙපාරක් හිතන්න ඕනේ. දැන් තියෙන position එකේ කවුරු හරි කෙනෙක් ගන්නව නම් මොකද මේක දැන් excessive prices වලට තමයි මේ වෙලාවේ sell වෙන්නේ. මොකද මේකේ potential එක තියෙන නිසා. මේක පැහැදිලිවම fundamentals දැන් තියෙන වර්තමාන තත්ත්වයේ support කරනවා කියන්න පුළුවන්. නමුත් මේ prices තරමක excessive level එකක ගිහින් තියෙනවායි කියලා අපිට මේක බැලු බැලමටම පේනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති MACD line එක ගත්තත් එහෙම මෙන්න මේ හරියෙන් සැලකුතු ඒ වේරියේෂන් වල සිග්නල් එක මෙතනනුත් පේනවා අපිට. මෙතනින් දිගටම buy recommendation එක තමයි දෙන්නේ. ඔයගලන්ට පේන ඇති ඔක්තෝබර් 12 ඉඳන් ඔක්තෝබර් 26 වගේ කාලය ඇතුළත ඔයගලන්ට පේන ඇති සැලකුතු difference එකක් එක්ක clear buy decision එකක්, එහෙම නැත්නම් clear bullish pattern එකක් මෙන්න මේ stock එකේ තියෙනවා අපි දැක්කා. ඊට පස්සේ පොඩි වෙනසක් වෙලා තියෙනවා. මොකද මේ peak levels වලට ඇත්තටම ඇවිල්ලා තියෙනවා. upper Bollinger Bands වලත් කෙලවරටම ගිහිල්ලා තියෙන ලක්ෂණයක් තමයි අපි දැක්කේ. ඒකට මේකේ අර ස්ටඩි ස්ට්‍රීක් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. අන්ඩිෆිටඩ් ස්ට්‍රීක් එකක්. මොකද එක දිගටම අප Bollinger Bands වලම දිගටම රන් වෙලා තියෙනවා කියලා. මාස ගානක් තිස්සේ එහෙම යනවා කියන්නේ කොච්චර ඉන්වෙස්ටර් කොන්ෆිඩන්ස් එකක් මේ ස්ටොක් එක ගැන තිබිලාද කියන එක ගැන ඔයගලන්ට ඉතාම පැහැදිලිව පේනවා. ඒත් ඒක අමුතෙන් විස්තර කරන්න දෙයක් නැහැ. මේ Bollinger Bands එක්ක මේ කැනල් චාට් එක බැලුවම ඉතාම පැහැදිලිවම පේන දෙයක් තමයි මේකේ තියෙන අන්ඩිෆිටඩ් ස්ට්‍රීක් එක. නමුත් දැන් මේක යම්කිසි peak price point level එකක තමයි තියෙන්නේ. නමුත් තවමත් මේකට තියෙන demand එක නම් අඩු වෙලා නැහැ කියන එක තමයි අපි ඉන්නේ. මොකද අර මම විශේෂම introduction එකදී ටිකක් වෙලා අරගෙන ඔය factors ටික ඔක්කොම පැහැදිලි කරන්න හේතුනේ මෙන්න මේ නිසා තමයි. අන්න ඒක තමයි investors ලාට තිබ්බ confidence එක. ඒ confidence එක ආපු කාරණා ගැන මම ඔයගලන්ට කතා කරා. cost efficiencies, අලුතෙන් research and development වලට කරලා තියෙන investments, ඒ වගේම ඒ new products හරහා අලුතෙන් ගෙනල්ලා තියෙන businesses, ඒ වගේම අලුතෙන් revenue contracts දිගින් දිගටම කම්පැනි එක ඇතුළට ගැනීම සහ මේකට තියෙන visionary leadership එක. ඒකට මෙන්න මේ ඔක්කොම කාරණා වලින් එකතු වෙලා දැවැන්ත profit generation එකක් කරගත්ත එකේ ප්‍රතිඵල තමයි ඇත්තම මේ අපි දකින්නේ. නමුත් මේ වෙලාවේ technically ගත්තොත් එහෙම මේක overbought condition එක තියෙන stock එකක් කියන්න පුළුවන්. මොකද මේකටත් සෑහෙන investor tension එක දිගින් දිගටම ආවා මේකේ financials release වීමත් එක්ක. ඒ වගේම මේකේ potential එක දැන් මේ covid එකත් එක්ක තව ඉස්සරහට අවුරුද්දක දෙකක වගේ කාලයක් අනිවාර්යයෙන්ම මේකේ තියෙන්න පුළුවන්. මොකද world covid situation එක ගත්තත් WHO එක උනත් predict කරලා තියෙන මේක අවුරුදු දෙකක් විතර මේ කියන තත්ත්වෙන් ඉස්සරහටම යයි කියලා. එතකොට ඉතාලම පැහැදිලිව අපිට බය නැතුව කියන්න පුළුවන් 2020-21 financial year end එක dip product PLC එකට කිසිම කරදරයක් නැති profits වලින් flourish වෙච්ච financial year එකක් වෙයි. එතකොට ඒකත් එක්ක සැලකිත dividend ප්‍රමාණයක් dividend yield එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්නේ තව ඉස්සරහදී. එතකොට මේක තමයි මේකේ සාරාංශය. නමුත් මේක ඇත්තනම තවත් ඉස්සරහට වැඩි වෙයි කියන ලක්ෂණ ඇත්තනම අපිට බලා ගන්න පුළුවන් දැන් මේකේ ගිහිල්ලා තියෙන trend එකත් එක්ක. මොකද දැන් යන price එක මෙතන ආසන්න වශයෙන් රුපියල් 300
අසුව 385 වගේ රේන්ජ් එකේ මොකද මෙන්න මේ ටෙක්නිකල් සයිඩ් එකට බැක් කරන්න පුළුවන් ෆන්ඩමෙන්ටල් සයිඩ් එකක් විශේෂයෙන්ම මේ කොවිඩ් වලින් පස්සේ මේ ෆයිනෑන්ෂල් රිපෝර්ට්ස් දිහා බෙබල වැළවම ජෙනරේට් වෙලා තියෙන නිසා තමයි මේ වගේ ඉන්වෙස්ටර් කන්ෆිඩන්ස් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට මේක ඇත්තරම තව මාස 6ක වගේ කාලයක් ගත්තොත් එහෙම බය නැතුවම කියන්න පුළුවන් 2021 මාර්ච් විතර වෙනකන් මේ තියෙන ඩිමාන්ඩ් තත්ත්වය ඉහළටම මේ විදිහට යයි කියලා. ඒ නිසා ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එකත් පීක් ලෙවල්ස් වලට එන්න පුළුවන්. සමහරට අපි හිතන්නේ නැති ලෙවල් වලට පවා එන්න ඉඩ තියෙනවා. මොකද ඒ තරම් පොසිටිව් ට්‍රෙන්ඩ් එකක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේක තමයි විශේෂයෙන්ම මේ ඩිප් ප්‍රොඩක්ට් PLC එකේ බෑක්ග්‍රවුන්ඩ් එක සහ දැනට වර්තමානයේ තියෙන තත්ත්වය. ඒතකොට මේක මම බයි කරන්න නෙමෙයි ඔයගලන්ට රෙකමෙන්ඩේෂන් එකක් දුන්නේ. මේකේ දැන් තියෙන තත්ත්වය තමයි පැහැදිලි කළේ. ඒතර මෙන්න මේ කියපු කාරණා එක්ක ඔයගොල්ලෝ හිතනවා නම් මේකේ ෆන්ඩමෙන්ටල් සයිඩ් එක මම ඇසියුම් කරා වගේ ස්ට්‍රෝංග් ලෙවල් එකක තියෙනවා කියලා මේක ඔයගලන්ට කැමති නම් බයි කරන්න පුළුවන්. නමුත් ඒක බයි කිරීමේ ගයිඩන්ස් එකක් නෙමෙයි මේක ජෙනරල් අන්ඩර්ස්ටෑන්ඩින් පර්පස් එකට එහෙම නැත්නම් এডুকেෂනල් පර්පස් එකට වර්තමාන තත්ත්වය පැහැදිලි කිරීමක් පමණයි මෙතනින් සිද්ධ කරේ. එහෙම නැතුව මේක කොහෙත්ම බයි රෙකමෙන්ඩේෂන් එකක් විදියට ගන්න එපා කියලා තමයි කියන්නේ හැමදාමත් කියනා වගේ. ඒ වගේම ඕගලන්ගේ රිසර්ච් එකක් කරලා මේකනොත් කාරණා අරගෙන තමන්ගේ ඩිසිෂන් එක තමන්ම ගන්න අවශ්‍ය වෙනවා. හරි නම් මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මේ වගේ වීඩියෝස් බලන්න ඉන්නස්සතින් YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබලා තියාගන්න. ඊතර මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට update එක එනවා. හරි නම් මේ වගේ වීඩියෝ එකකින් ආයි හම්බ වෙමු.